අයිබෝවන් Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කේක් එකක බර අනුව අවශ්‍ය අමුද්‍රව්‍ය ප්‍රමාණයන් කොහොමද අපි තෝරගන්නේ කියලා. ඉතින් ගොඩාක් අයට තියෙන ගැටලුවක් තමයි ග්‍රෑම් 250, ග්‍රෑම් 500, ඒ වගේම කිලෝ 1, ඒ වගේ විවිධ බර ප්‍රමාණයන්ගෙන් කේක් හදනකොට ඒවට ගන්න අමුද්‍රව්‍ය ප්‍රමාණයන් කොපමණ ප්‍රමාණයන්ගෙන් ගන්න ඕනද කියන ගැටලුව. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒකට විසඳුමක් අරගෙන තමයි මම ඇවිත් ඉන්නේ. බටර් කේක් එක සහ චොක්ලට් කේක් එක විවිධ බර ප්‍රමාණයන්ගෙන් අපි කොච්චර අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ගන්න ඕනද කියලා මම අද මේ වීඩියෝ එක හරහා ඔයාලට කියලා දෙනවා. ඉතින් කෙනාගෙන් කෙනාට මේ විදියට අමුද්‍රව්‍ය ප්‍රමාණයන් පොඩි ප්‍රමාණයන්ගෙන් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එක හරහා මම ඔයාලට කියලා දෙන්නේ විවිධ ප්‍රමාණයන්ගෙන් මම කේක් හදනකොට මම භාවිතා කරන අමුද්‍රව්‍ය ප්‍රමාණයන් ගැන. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. විශේෂයෙන් කියන්න ඕනේ කේක් එකක් හදන්න අපි ඉන්ග්‍රීඩියන්ට්ස් ගන්නකොට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් හරියටම මැනලා ගන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා මේ වගේ මෙෂරින් ස්පූන් සෙට් එකක්. මේස හැන්ද කිව්වහම මේ වගේ මෙෂරින් ස්පූන් එකක මේස හැන්දකින් තමයි ගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපේ අය පුරුදු වෙලා ඉන්නවා අපි කෑම කන්න පාවිච්චි කරන මේස හැන්දත් පාවිච්චි කරනවා. ඉතින් එහෙම වුණාම අපි ඉන්ග්‍රීඩියන්ට්ස් වල මෙෂර්මන්ට් එක වැරදෙන්න පුළුවන්. ඒක නිසා කේක් එකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් මනිනකොට මේ වගේ මෙෂරින් ස්පූන් සෙට් එකක් භාවිතා කරන්න පුරුදු වෙන්න. ඒ වගේම කේක් හදන කෙනෙක් විදියට ඔයා ළඟ මේ වගේ මෙෂරින් කප් සෙට් එකකුත් තියෙන්න ඕනේ. ඉතින් සමහර රෙසිපීස් තියෙනවා අපිට කප්ස් වලින් මෙෂර් කරලා ගන්න වෙන. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ වගේ මෙෂරින් කප් සෙට් එකකුත් ඔයා ළඟ තියාගන්න අමතක කරන්න එපා. කප්ස් කිව්වහම සමහරක් වෙලාවට අපේ යාළුවෝ තේ බොන කෝප්පෙත් පාවිච්චි කරනවා. ඉතින් තේ බොන කෝප්පෙට අල්ලන ප්‍රමාණයයි මේ කප්ස් වලට අල්ලන ප්‍රමාණයයි වෙනස්. ඒක නිසා අනිවාර්යෙන්ම මේ වගේ මෙෂරින් කප් සෙට් එකක් භාවිතා කරන්න ඕනේ. ඒත් එක්කම අපිට මේ වගේ ස්කේල් එකක් අවශ්‍ය වෙනවා. ඉන්ග්‍රීඩියන්ට්ස් නියමිත බර ප්‍රමාණය අනුව මැනලා ගන්න ඕනේ. එතකොට තමයි අපිට නිවැරදිව කේක් එකක් හදා ගැනීමේ හැකියාව ලැබෙන්නේ. එහෙනම් ඉතින් අපි දැන් බලමු ග්‍රෑම් 250 බටර් කේක් එකක් සහ ග්‍රෑම් 250 චොක්ලට් කේක් එකක් හදාගන්න අපිට කොපමණ අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද කියලා. ග්‍රෑම් 250 බටර් කේක් එකක් හදාගන්න අපිට පාම් පිටි ග්‍රෑම් 63ක්, සීනි ග්‍රෑම් 63ක්, බටර් ග්‍රෑම් 63ක්, බිත්තර ග්‍රෑම් 63ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි භාගයක්, බේකින් සෝඩා තේ හැඳි කාලක්, වැනිලා තේ හැඳි භාගයක්, කිරි මේස හැඳි එකක් අපිට අවශ්‍ය වෙනවා. ග්‍රෑම් 250 චොක්ලට් කේක් එකටත් අපි ඒ රෙසිපි එකමයි භාවිතා කරන්නේ. පොඩි වෙනස්කමක් විතරයි සිදු වෙන්නේ. චොක්ලට් පවුඩර් ග්‍රෑම් 7ක් අපි ඇඩ් කරනවා. ඒ වෙනුවට අපි පාම් පිටි වලින් ග්‍රෑම් 7ක් අඩු කරනවා. අපි භාවිතා කරපු අනිත් ඉන්ග්‍රීඩියන්ට් සියල්ලම එකම විදිහයි. ඊට පස්සේ ග්‍රෑම් 500 බටර් කේක් එකක් හදන්න අපිට පාම් පිටි ග්‍රෑම් 125ක්, සීනි ග්‍රෑම් 125ක්, බටර් ග්‍රෑම් 125ක්, බිත්තර ග්‍රෑම් 125ක් අවශ්‍ය වෙනවා. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි එකක්, බේකින් සෝඩා තේ හැඳි භාගයක්, වැනිලා තේ හැඳි එකක්, කිරි මේස හැඳි දෙකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ග්‍රෑම් 500 චොක්ලට් කේක් එකේදී ඒ අමුද්‍රව්‍ය වලටම අපි චොක්ලට් පවුඩර් ග්‍රෑම් 13ක් එකතු කරනවා. ඒත් එක්කම පාම් පිටි වලින් ග්‍රෑම් 13ක් අඩු කරනවා. අනිත් අමුද්‍රව්‍ය ඒ විදියටම තමයි. ඊට පස්සේ ග්‍රෑම් 750 බටර් කේක් එකට පාම් පිටි ග්‍රෑම් 188ක්, සීනි ග්‍රෑම් 188ක්, බටර් ග්‍රෑම් 188ක්, බිත්තර ග්‍රෑම් 188ක් අවශ්‍ය වෙනවා. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි එකමාරක්, බේකින් සෝඩා තේ හැන්දෙන් 4/3ක්, වැනිලා තේ හැඳි එකමාරක්, කිරි මේස හැඳි 3ක් අවශ්‍ය වෙනවා.
ඊට පස්සේ ග්‍රෑම් 750 චොක්ලට් කේක් එකටත් ඒ රෙසිපි එකටම ග්‍රෑම් 20ක් චොක්ලට් පවුඩර් ඇඩ් කරනවා. ඒ වගේම ග්‍රෑම් 20ක් පාන් පිටි වලින් අඩු කරනවා. අනිත් අමුද්‍රව්‍ය ඒ විදිහම තමයි. ඊට පස්සේ කිලෝ එකේ බටර් කේක් එකට පාන් පිටි ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 250යි, බටර් ග්‍රෑම් 250යි, බිත්තර ග්‍රෑම් 250යි. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි 2මාරක්, බේකින් සෝඩා තේ හැඳි 1ක්, වැනිලා තේ හැඳි 2ක්, කිරි මේස හැඳි 4ක් භාවිතා කරනවා. 1 kg චොක්ලට් කේක් එකටත් ඒ රෙසිපි එකම තමයි භාවිතා වෙන්නේ. වෙනස් වෙන්නේ චොක්ලට් පවුඩර් ග්‍රෑම් 25ක් එකතු කරනකොට පාන් පිටි වලින් ග්‍රෑම් 25ක් අඩු කරනවා. අනිත් අමුද්‍රව්‍ය ඒ විදිහම තමයි. ඊට පස්සේ කිලෝ එකමාරේ බටර් කේක් එකට පාන් පිටි ග්‍රෑම් 375ක්, සීනි ග්‍රෑම් 375ක්, බටර් ග්‍රෑම් 375ක්, බිත්තර ග්‍රෑම් 375ක් ඕන වෙනවා. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි 3මාරක්, බේකින් සෝඩා තේ හැඳි 1මාරක්, වැනිලා තේ හැඳි 3ක්, කිරි මේස හැඳි 6ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම කිලෝ එකමාරේ චොක්ලට් කේක් එකට චොක්ලට් පවුඩර් ග්‍රෑම් 38ක් එකතු කරලා පාන් පිටි වලින් ග්‍රෑම් 38ක් අඩු කරන්න. අනිත් රෙසිපි එක ඒ වගේම තමයි. ඊට පස්සේ කිලෝ 2 බටර් කේක් එකට පාන් පිටි ග්‍රෑම් 500යි, සීනි ග්‍රෑම් 500යි, බටර් ග්‍රෑම් 500යි, බිත්තර ග්‍රෑම් 500යි. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි 5යි, බේකින් සෝඩා තේ හැඳි 2යි, වැනිලා තේ හැඳි 4ක්, කිරි මේස හැඳි 8ක්. ඒත් එක්කම ඒ රෙසිපි එකටම කිලෝ 2 චොක්ලට් කේක් එකට අපි චොක්ලට් පවුඩර් ග්‍රෑම් 50ක් එකතු කරනවා. එතකොට පාන් පිටි වලින් ග්‍රෑම් 50ක් අඩු කරන්න ඕනේ. අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඒ විදියටම තමයි. ඊට පස්සේ කිලෝ 3 බටර් කේක් එකට පාන් පිටි ග්‍රෑම් 750යි, සීනි ග්‍රෑම් 750යි, බටර් ග්‍රෑම් 750යි, බිත්තර ග්‍රෑම් 750යි. ඒත් එක්කම බේකින් පවුඩර් තේ හැඳි 7මාරයි, බේකින් සෝඩා තේ හැඳි 3යි, වැනිලා තේ හැඳි 6යි, කිරි මේස හැඳි 12ක්. ඊට පස්සේ කිලෝ 3 චොක්ලට් කේක් එකටත් ඒ රෙසිපි එකටම තමයි අපි ඒකට චොක්ලට් පවුඩර් ග්‍රෑම් 75ක් ඇඩ් කරලා පාන් පිටි වලින් ග්‍රෑම් 75ක් අඩු කරනවා. අනිත් රෙසිපි එක ඒ විදියටම තමයි. ඒ වගේම ඔයාලට කිලෝ 1යි ග්‍රෑම් 250 කේක් එකක් හදන්න ඕන නම් කිලෝ 1 රෙසිපි 1යි ග්‍රෑම් 250 රෙසිපි 1යි එකතු කරන්න. ඒත් එක්කම කිලෝ 1යි ග්‍රෑම් 750 කේක් එකක් හදන්න ඕන නම් කිලෝ 1 රෙසිපි 1යි ග්‍රෑම් 750 රෙසිපි 1යි එකතු කරන්න. කිලෝ 2මාරි කේක් එකක් හදන්න ඕන නම් කිලෝ 2යි ග්‍රෑම් 500 රෙසිපි 2 එකතු කරන්න. ඉතින් මම මේ විදියට සඳහන් කළේ අපි සාමාන්‍යයෙන් විවිධ බර ප්‍රමාණයන් සඳහා භාවිතා කරන අමුද්‍රව්‍ය ප්‍රමාණයන්. ඉතින් මේ විදියට කේක් එක බේක් කරාට පස්සේ ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි નિયમિત බර එන්නේ නැහැ කියන ගැටලුව. මේ රෙසිපි වලටම තවත් පොඩි වෙනසක් තමයි සිදු කරන්න තියෙන්නේ. ඉතින් ඒ වෙනුවෙන් මම විස්තරාත්මකව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එක මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලගේ කේක් නිර්මාණකරණය සඳහා ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම දන්නේ නැති කෙනෙක්ට බලා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම Cake and Shapes YouTube channel එකත් subscribe කරන්න. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.